පින්වතුනි මේවා ඉතින් මේ අද්දුටුවයි ප්‍රත්‍යක්ෂයි. පතපු දෙයක් කවදාවත් වැරදිලා නෑ. මං ප්‍රාර්ථනා කරනවා මේ බණ අහන්න ආපු එක තරුණයෙකුටවත් ජාති ආගම් භේදයකින් තොරව කවදාවත් වරදින්න නම් එපා. එක තරුණ මහත්තයෙක්වත් රැවටෙන්න එපා. එක දරුවෙක්, එක කොල්ලෙක් කිසි කෙනෙකුට අතකොළුවක් වෙන්න එපා. කිසි කෙනෙක් ඉදිරියේ පාවිච්චි වෙන්න එපා. හොඳ අභිමානවත් පෞරුෂයකින් අනාගත ලෝකයේ අභියෝග ජය ගන්න පුළුවන් තරුණ ප්‍රජාවක් බවට පත් වෙන්න, තරුණයෙක් බවට පත් වෙන්න අවශ්‍ය පෞරුෂය, ශක්තිය, ඒ කෞශල්‍යය, ඉවසීම උතුම් පින්කමේ ආනුභාවයෙන් අපේ තරුණ මහත්වරුන්ට ලැබේවා. සාදු සාදු කියලා ප්‍රාර්ථනා.